සුබ සැන්දෑවක් ඔබ සියලු දෙනාටම. මම අද ඔබට සුවිශේෂ වූ කාරණාවන් කිහිපයක් පැහැදිලි කරන්න තමයි අද මේ සජීවීව සම්බන්ධ වෙන්නේ. විශේෂයෙන්ම මේ පවතින කාල සීමාව තුළ ලෝකයේම වසංගත රෝග තත්ත්වයක් ව්‍යාප්ත වෙමින් පවතිනවා. ඒ වගේම තමයි අපේ ශ්‍රී ලාංකික වගේම ලෝකේ විවිධ ජන කොටස් විවිධ රටවල් වල එයින් පීඩාවට පත් වෙමින් පවතිනවා. ඉතින් මේ තත්ත්වයට හේතුව මොකක්ද? ඒ වගේම තමයි මෙය निराකරණය වෙයිද කියන එක විදේශ රටවල ඉන්න බොහෝ පිරිසක් මගෙන් ඇහුවා. ඉතින් මම කල්පනා කරා ඉතින් ඒකින්ද මේ වෙලාවේ ඒ පිළිබඳව යම් අදහසක් ජ්‍යොතිෂානුකූලව පැහැදිලි කළොත් හොඳයි කියන එක. මුලින්ම කියන්න ඕන මේ වීඩියෝව නිකුත් කරන්නේ විදේශවල සිටින සහ ලංකාවේ පීඩාවටපත් ජනතාව වෙනුවෙන් යම් උපකාරයක් හෝ හැකියාවෙන් උදව් උපකාරයක් කිරීමේ අරමුණෙන්. ඒ වගේම තමයි මෙතෙන්දී මේ තත්වයට මෙවැනි තත්වයක් ඇති වෙන්න හේතුව මොකක්ද කියන එක මම මේ ජ්‍යොතිෂයට අනුව යම් පැහැදිලි කිරීමක් කරන්නම්. මේ අවස්ථාවේ ග්‍රහ ගමන නැත්තම් ග්‍රහ ගෝචරය ගැන කතා කරනකොට අපට කාල සර්ප යෝගයක් උදා වෙමින් තමයි මේ ඊයේ විශේෂ ග්‍රහ මාරුවකුත් සිදු වුණා. ගුරු ග්‍රහය මකර රාශියට පැමිණීම. ඉතින් ඒත් එක්කම කාල සර්ප යෝගයක් මේ අවස්ථාවේ ලංකා කේන් සටහන තුළ තියෙනවා. ඉතින් ඒ එතරම්ම සුබදායක පිහිටීමක් නෙවෙයි. ඒ වගේම තමයි මේ ලෝකයට මේට හේතුවක් තිබෙනවා. මේ කුජ ඒ වගේම සෙනසුරු ගුරු යෝග වීමක් එක්ක තමයි ලංකා කේන්ද්‍රයේ ලංකා කේන්ද්‍රයේ දොළොස්වැන්නේ මේ පිහිටීම තියෙන්නේ. ඉතින් එය විශේෂයෙන්ම කුජ අපි දන්නවා ලේ ධාතුව නියෝජනය කරනවා. ඒ වගේම තමයි එක පැත්තකින් යම් යම් වසංගත රෝග තත්ත්වයන් පිළිබඳව කතා කරනවා. ඒ වගේම තමයි ගුරු ග්‍රහයත් ඊට සම්බන්ධ වීමත් එක්ක බොහෝ පීඩන තත්ත්වයන් එල්ල කිරීමේ ඉඩකඩ ඉදිරි කාල සීමාව තුළ වැඩි. ඒ නිසා මම ලෝකවාසී ජනතාවගෙන් ඉල්ලන්නේ පළවෙනිම එක මෙය එතරම්ම සුබදායක තත්ත්වයක් නෙවෙයි. ඒක නිසා ඔබ රජය නැත්නම් ඔබ ඔබගේ ප්‍රදේශයේ සෞඛ්‍ය නිලධාරීන් වෙන්න පුළුවන්. නැත්නම් ඔබේ ප්‍රදේශයේ යම් යම් ඊට සම්බන්ධ නිලධාරීන් වෙන්න පුළුවන්. මේ සියලුම අය කියන දේ අහලා ගෙවල් වලට වෙලා අදාළ විදියට නිරෝධායන කටයුතු වලට උදව් උපකාර කරගන්න. මොකද නැත්තම් මෙම தত্ত্বය ජ්‍යොතිෂයට අනුව එතරම්ම සුබදායක වෙන්නේ නැහැ. අර මම මුලින් කියපු විදියට කාල සර්ප යෝගය බොහොම සුබදායක පැත්තට නෙවෙයි අසුබදායක පැත්තට තියෙන්නේ. ඉතින් ඒක නිසා මේ ග්‍රහ ගමන ගැන කතා කරනකොට වගේම ජ්‍යොතිෂය ගැන කතා කරනකොට යම් යම් සිද්ධාන්තයන් මෙතෙන්දී අපට ඔක්කොම කතා කරන්න බැරි වේවි. ඒ වගේම තමයි මේ ලෝකවාසී ජනතාව මේ අවස්ථාවේ බොහෝ පීඩණයට පත් වෙලා ඉන්නවා. විශේෂයෙන්ම තාක්ෂණය ගැන නැත්තම් ලොකෝ බොහෝ දියුණුවයි කියන රටවල් මේ ව්‍යසනයට මුහුණ දීලා තියෙනවා. අපි දන්නවා විශේෂයෙන්ම ඇමරිකාව, ඒ වගේම එංගලන්තය, ඒ වගේම චීනය වැනි රටවල් බොහෝ තාක්ෂණික දියුණු රටවල් මේ අවස්ථාවේ පීඩනයට පත් වෙලා සිටිනවා. ඉතින් ඒක නිසා නිතරම තාක්ෂණයෙන් සෑම දෙයක්ම ජයග්‍රහණය කිරීමේ හැකියාවක් නැහැ. තමන් සෑම ආකාරයකින්ම තමන් කුසල් රැස් කරගෙන තමන්ගේ ජීවිතය ගෙවන්න ඕන කියන එක තමයි ඒ පණිවිඩය තමයි ස්වභාව ධර්මයා දෙන්නේ. ඔබ නිර්මාංශ වෙන්න උත්සාහ කරන්න හැම අවස්ථාවකම ජීවිතේ මින් ඉස්සරහට මෙවැනි ව්‍යසනයන් නොවෙන්න. විශේෂයෙන්ම අපි දන්න කියන විදියට මේ ව්‍යසනය මූලික වෙන්නේ චීනය තුළ අන්තර්ජාලයෙන් මම අහපු විදියට මම දැකපු විදියට යම් යම් සතුන් මාර්ගයෙන්. නමුත් ඒකට තාම නිශ්චිතව සොයාගෙන නැහැ.
සතුන් මාර්ගයෙන් කියලා තමයි ඔවුන් විශ්වාස කරන්නේ. ඉතින් ඒත් එක්කම මේ සතුන් මාර්ගයෙන් මේ ව්‍යාප්ත වෙනකොට ලෝකයේ මෙච්චර දියුණු තාක්ෂණයක් තියෙද්දි තාක්ෂණය ගැන බොහෝ අවස්ථාවන් වල කතා කරත් අපට මෙම ව්‍යසනය නවත්ව ගන්න බැරි වෙලා තියෙනවා. අපි එතෙන්දි මතක් කරොත් විශේෂයෙන්ම මේ ඉතාලිය වැනි රටක් කියලා කියන්නේ සෞඛ්‍ය අංශ බොහොම විධිමත් ආකාරයට බොහොම දියුණු සෞඛ්‍ය පද්ධතියක් තියෙන රටක්. නමුත් එවැනි සෞඛ්‍ය පද්ධතියක් තියෙන රටක් පවා මේ අවස්ථාවේ බොහෝ පීඩණයට පත් වෙලා තියෙනවා. තමන්ගේ සෞඛ්‍ය අංශවල තියෙන නිලධාරීන් පවා බොහෝ පීඩණයට පත් වෙමින් ඔවුන් පවා මේ නිසා මිය යනවා. ඉතින් ඒක නිසා ඔබ බොහොම ධර්මානුකූලව ජීවත් වෙන්න බොහෝ උත්සාහ කරන්න. මේයින් අපට ස්වභාව ධර්මයා පණවිඩයක් දෙනවා. ඒ වගේම තමයි අපි ජ්‍යොතිෂයට අනුව හැම වෙලාවෙම කතා කරනකොට මම ඔබට ඉස්සෙල්ලාම පටන් ගැනීමද කිව්වා මේ කාලසර්පයෝගයක් තියෙනවා කියලා. ඉතින් මේ කාලසර්පයෝගය ගැන කතා කරනකොට කාලසර්පයෝගය මේ උදා වෙන්න මේ ඊයේ නැත්තම් 2020 මාර්තු මාසේ 30 වෙනිදා මේ දවසේ තවත් බලවත් ගුරු ග්‍රහය මකර රාශියට පිවිසුණා. ඉතින් එයත් එතරම්ම මේ කේන්ද්‍රේ මේ කාල සීමාව එතරම් සුබදායක වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ලෝකයේ මින් ඉදිරියට ආර්ථිකමය වශයෙන් බොහෝ පීඩනයක් නැති වේවි. ඒ වගේම තමයි මෙම කාල සීමාව ඉදිරියට තව මාස 6ක් පමණ කාල සීමාවක් යන බව මේ ජ්‍යොතිෂයට අනුව මට පේන්න තියෙනවා. ඉතින් ඒක නිසා ඔබ නිතරම උත්සාහ කරන්න ධාර්මික ජීවත් වෙන්න. මේ අවස්ථාවේ නිරෝධායන කටයුතු සඳහා විශේෂයෙන්ම ආරක්ෂකංශ ඒ වගේම තමයි සෞඛ්‍යංශ ලංකාවේ බොහෝ කැපවීමෙන් කටයුතු කරනවා. අපි ඒ ගැන අගය කරන්න ඕන. ඒ නිසා ඔවුන් ඒ කරන කැපවීමට මේ අවස්ථාවේ ඔබ අගයක් එක් කරන්න. ඔබට කරන්න පුළුවන් එකම දේ තමයි ගෙදරට වෙලා ඒ ආකාරයට සිටින්න. ඒ වගේම තමයි මේ අවස්ථාවේ ඉදිරි කාල සීමාව තුළ ජ්‍යොතිෂමය වශයෙන් මට පෙනෙන්නේ මීටත් වඩා යම් යම් ගැඹුරු බැරෑරුම් තත්ත්වයකට යනවා කියන එක නිසා ඔබ කිසිම අවස්ථාවක මේ සුළු කොට තකන්න එපා. මෙය බොහොම බරපතල තත්ත්වයක්. මොකද හේතුව ලංකාවේ මේ අවස්ථාවේ රෝගීන් මේ සිටින ප්‍රමාණය සහ ඉතාලියේ ෂණිකව දින ගණනාවක් ඇතුළත ව්‍යාප්ත වීමත් එක්ක ගත්තට පස්සේ එතරම්ම සුබ වෙන්නේ නැහැ. එක අනිත් එක තමයි මේ ගුරු ශනි කුජ කියන ග්‍රහයින් ලංකා කේන්ද්‍රයේ 12 වැන්නේ එකතු වෙලා ඉන්නවා. ඉතින් මේ අපි දන්නවා ජ්‍යොතිෂ විද්‍යාව පිළිබඳව යම් යම් කරුණු කාරණාවන් වලදී අපි සඳහන් කරනවා මේ කුජ ශනි ගුරු කියන ග්‍රහයන් රැඳී සිටීම සුබදායක නැහැ. මොකද හේතුව ඒ නිසා බොහෝ ව්‍යසනයන් වලට ඒ වගේම තමයි අනිත් කාරණාව මේ කුජ ග්‍රහයාගේ ලේ ධාතුව සම්බන්ධව යම් බලපෑමක් එල්ල කරන්න පුළුවන්. ඒ වගේම තමයි යම් යම් පැතිරි නැත්තම් අපි කතා කරනවා නම් මෙතන මේ වෛරසයක් සම්බන්ධව තමයි අපි මේ අවස්ථාවේ කතා කරන්නේ. ඉතින් මේ යන්නේ එවැනි දේ සඳහා එවැනි රෝගත සඳහා ඉදිරි කාලයේ සීමාව තුළ තව තව ව්‍යාප්ත වීමේ ඉඩකඩක් පවතිනවා. ඉතින් ඒක නිසා නිතරම ඔබ මේ කරුණු කාරණාවන් වලට මේ රජය ගෙනියන වැඩ කටයුතු වලට ඒ වගේම තමයි සෞඛ්‍යංශ ගෙනියන වැඩ කටයුතු වලට උදව් උපකාර කරන්න ඔබට පුළුවන් ආකාරයට. මොකද හේතුව අපි ලංකාවේ සිටින අපි අද මේ වෙනකොට බොහොම හොඳින් ඉන්නවා. නමුත් විදේශවල සිටින බොහෝ පිරිසක් මාත් එක්ක කතා කරනවා, පුජ්‍යලිකව මාත් එක්ක කතා කරනවා. ඉතින් අපි මම දන්නවා ඒ පුජ්‍යලයන්ට සමහර අවස්ථාවන් වල ආහාර පවා නැතුව ඉන්න පුජ්‍යලයන් ඉන්නෝ විදේශයේ සිටින. විශේෂයෙන්ම ඉතාලිවල, ඊශ්‍රායල්වල, ඒ වගේම තමයි ඇමරිකාව, කැනඩාව වැනි රටවල් වල පවා එවැනි තත්ත්වයක් තියෙනවා. ඉතින් ඒක නිසා ඒ අපි සුළු කොට තකන්න බෑ. ඔබ ඒ ගැන බොහොම කල්පනාකාරීව වැඩ කටයුතු කරන්න. ඒ වගේම තමයි මම මෙතෙන්දී විශේෂයෙන්ම අද දවස තුළ මේ සජීවීව සම්බන්ධ වෙන්න උත්සාහ කරේ. මට යම් දෙයක් තියෙනවා මෙතෙන්දි කියන්න. මගේ විෂයට සම්බන්ධව සහ මගේ තිබෙන්නා වූ යම් ශක්තියින් උපයෝගී කරගෙන මට පුළුවන් ආකාරයට මේ අවස්ථාවේ ඔබ වෙනුවෙන් මම
යම් මේ සම්බන්ධ කරුණු කාරණාවකදී උදව් උපකාරයක් කිරීමේ හැකියාව තියෙනවා. ඔබ විදේශයක සිටින අයෙක් වෙන්න පුළුවන්, නැත්නම් ලංකාවේ සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔබට පුළුවන් ඔබගේ දුරකථන අංකයෙන් හෝ නැත්නම් ඔබගේ සම්පූර්ණ නම මෙතන කීප දෙනෙකුට පුළුවන් වේ හැම කෙනෙකුටම බැරි වෙන්නත් ඉඩකඩ තියෙනවා. නමුත් මම උපරිම උත්සාහ කරන ඔබ හැම දෙනාටම මට කරන්න පුළුවන් යම් දෙයක් කරන්න. මම ඒ වෙනුවෙන් ඔබට ආශිර්වාද පූජාවක් හෙට දවස තුල සිදු කරනවා. මේ ලංකාවේ ඒ වගේම තමයි නිරෝධායන නීති රීති වලට අනුකූලව සිදු කරන දෙයක්. නීතියට පටහැනිව සිදු කරන දෙයක් නෙවෙයි. ඉතින් ඒක නිසා ඔබට පුළුවන් ඔබගේ කමෙන්ට් එකක් හෝ නැත්නම් ඔබට පුජ්‍යලිකව මගේ දුරකථන අංකයට හෝ ඔබගේ නම එවන්න, සම්පූර්ණ නම, ඒ වගේම තමයි උපන් දිනය එවන්න. මම ඔබට එවැනි දෙයකදී මම ඔබටත් යම් ආශිර්වාදයක් කිරීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි මෙතෙන්දි සඳහන් කරන්න ඕන, ඔබ මින් ඉස්සරහට මම පණිවිඩයක් දෙනවා. ඔබ නිර්මාංශ වෙන්න. මම වසර ගණනාවක සිට මම අද වෙනකන් මගේ මතකයේ නිවැරදි නම් මම අවුරුදු 17කට වැඩි ප්‍රමාණයක් නිර්මාංශයි. ඉතින් ඒක නිසා ඔබත් නිර්මාංශ වෙන්න, ඔබත් නිර්මාංශ වෙලා ස්වභාව ධර්මයට අනුගත වෙන්න. අපි ලංකාව තුල ජීවත් වෙන මිනිස්සු විදියට අපේ ඉස්සෙල්ලා හිටපු නැත්තම් අපේ හෙළ රජදරුවන් ඒ වගේම තමයි හෙළ මිනිසුන් මීට ඉස්සෙල්ලා කොයිම අවස්ථාවකවත් අපි ස්වභාව ධර්මයට විරුද්ධව නැගී සිටපු මිනිසු නෙවෙයි. ඉතින් ඒක නිසා අපි මේ අවස්ථාවේ අපි මෙම ව්‍යසනයෙන් අපට බොහෝ අඩු රෝගීන් පිරිසක් ඉන්නේ මම හිතන්නේ ඒ තිබෙන්නා වූ අපේ කුසල කර්මයන් හින්දා. ඉතින් ඒක නිසා ඔබ මේ ඉස්සරහට තවත් මේ වගේ දේවල් නොවෙන්න අපි වග බලා ගන්න ඕන. අපි හොඳටම දන්නවා තාක්ෂණය සම්බන්ධව කතා කරන බොහෝ උදවියට හොඳම උදාහරණයක් අපිට දෙන්න පුළුවන් ඇමරිකාව වගේ රටවල්. අද මේ ව්‍යසනය පාලනය කරගන්න බැරුව ඔවුන් බොහෝ පීඩණයට පත් වෙලා සිටිනවා. මම දන්නවා සමහර රටවල් වල සමහර අවස්ථාවන් වල ඔවුන්ගේ තියෙන ඒ කියන්නේ දේශ සීමාවන් පවා සමහර රටවල් වල යම් පුද්ගලයන්ට ඇතුල් වෙන්න දෙන්නේ නැතුව එවැනි යම් බලපෑම් කරන මොකද ඔවුන්ට ඒ පාලනය කර ගැනීමට හැකියාවක් නැතුව. මම බොහොම විශ්වාසයෙන් මේ දේවල් කියන්නේ හැම දෙයක්ම. මොකද පුද්ගලිකව මට ලංකාවේ අයට වඩා බොහෝ විදේශවල සිටින පිරිස් කතා කරන හින්දා. ඉතින් ඒක නිසා ඉදිරි කාලයේ සීමාව රටට වගේම ලෝකවාසීන්ට එතරම්ම සුබදායක වෙන්නේ නැහැ. ඔබට නැවතත් ඒ කියන්න ඕන. ඉතින් ඒක නිසා මේ අවස්ථාවේ අපට කරන්න පුළුවන් එකම දේ ගෙදරට වෙලා හරි විදියට නිවැරදි විදියට වෙන කෙනෙකුට මෙම රෝගය බෝ නොවන ආකාරයට නිරෝධායන කටයුතු වල යොමු වෙන්න අදාළ සෞඛ්‍ය නිලධාරීන් උපදෙස් දෙන ආකාරයට. ඒ වගේම තමයි මේ සම්බන්ධව මම ඉදිරියේදී දීර්ඝ විස්තරයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබට යම් මේ පිළිබඳව යම් ගැටලුවක් තිබෙනවා නම් කමෙන්ට් එකක් යොමු කරන්න, නැත්නම් ඒ වගේම තමයි මම කිව්වා විශේෂ පූජාවක් සූදානම් කරනවා කියලා. ඉතින් ඒ විශේෂ පූජාව වෙනුවෙන් විදේශවල සිටින ඔබට පුළුවන් සහභාගී වෙන්න. ඔබ පුජ්‍යලිකව මට බොහෝ පිරිසක් කතා කරන තේ එයට මුදල් අය කිරීමක් හෝ කිසිම ආකාරයක එවැනි දෙයක් සිදු කිරීමේ අරමුණු නොවේ මේ කරන්නේ. ඔබගේ සුව පිණිසමයි, නැතුව වෙන කිසිම යටි අරමුණක් හෝ නැහැ. ඉතින් ඒක නිසා මේ ව්‍යසනයට මෙවැනි දේවල් අපි සිදු නොවෙන්න ඉදිරි කාල සීමාව තුළ අපි ස්වභාව ධර්මයට අනුගතව වැඩ කටයුතු කරන්න කියලා මම ඔබෙන් ඉල්ලමින් තව ඉදිරි කාල සීමාව තුළ මීට වඩා දීර්ඝ විස්තරයක් මම ගෙනෙන්න බලාපොරොත්තු වෙන් මම අදින් ඔබෙන් සමු ගන්නවා. ඔබ සියලුම දෙනාට සම්මා සම්බුදු සරණයි.